අද තුන් පාරක් හම්බෙලා තියෙන්නේ මේකේද? ඈ? ඔව්ද ඔව්ද? ඔව්. ඔයා පිළිගන්නවද ඒක? ඈ? ඔව්ද ඔව්ද? ඈ? කට ඇරලා පොඩ්ඩක් මෙහෙ බලලා. ඔව්. පිළිගන්නවා. ආ අන්න එහෙම කියන්නේ ඉතින්. මේ මෙයාට ඉන්නවා මගේ දරුවෙක් අවුරුදු 3යි මගේ කොල්ලට. මෙයාගේ කලින් කසාදේ මෙයාට ඉන්නවා අවුරුදු 8ක ගෑනු දරුවෙක්. මෙයා නම් තනිකඩ කොල්ලෙක්. මේ ඔහොමයි විස්තර. දැන් ඔයාලා දෙන්නා තීරණය කියන්නකෝ දැන්. ඔයාලා දෙන්නා හෙට ඔයාලගේ ගමේ ගිහිල්ලා මගෙන් මොනවත් අරගෙන එතනින් එහාට පවුල් ජීවිතේ එහෙම ගත කරගෙන යනවද? නැත්තම් මං නීතිය පැත්තෙන් ඔයාලට එහෙම කටයුතු ගත්තොත් ඔයාලා දෙන්නා අමාරු කරනවා වැඩි. එතකොට ඔයා හෙට මෙයාව අරන් යනවද? ඈ? එතකොට ඔයා මෙයාත් එක්ක හෙට යනව නේ? ඈ? කියන්න කියන්න කියන්න. ඈ? යන්නේ නෑ ඔයා. ඈ? ඇයි යන්නේ නැත්තේ? ඒ කියන්නේ ඔයාට මෙයාවත් ඕනි මගෙත් එක්ක ජීවත් වෙන්න ඕනද? ඈ? එහෙමද? අඬන්න එපා. මේ මම කතා කරන්නේ ඔයාගේ මහත්තයා. ඔයා මගේ දයාබර බිරිඳ වෙලා මේ වෙන මිනිහෙක් එක්ක ගේ ඇතුලේ බුදියගෙන ඉන්නකොට මාට්ටු කරගත්තට පස්සේ මේ කාමරේ මේ ඇඳේදී ආයෙ මම මොනවද කියන්නේ ඔයාලට? ඈ? මගේ දරුවට අවුරුදු 3යි මේ මගේ දරු පැටිය ඇඳේ නිදි. මගේ කාමරේ. මේ මගේ පවුල මේ හොර මිනිහා. මේ මගේ ළඟම ඉන්න මගේ නිව් රත්න එකේ වැඩ කරන නිලංක සුරේෂ් රිය සහායක. ඔව් මගේ ගෙදර මගේ නෝනත් එක්ක බුදියගෙන ඉන්නකොට ගෙදරදී අල්ලගත්තේ. මේ මගේ ගෙදර සාක්ෂි ඉන්නවා මගේ ගාව දෙන්නේ. මගේ අයියා ඉන්නවා, මගේ තාත්තා නංගි පුතා ඉන්නවා. මේ එතකොට හෙට හසි එහෙමයි වෙන්නේ නේ. හෙට එතකොට දෙන්න මෙයාවත් අරගෙන හෙට කුලියා පිට යනවා. ඒක ස්ථිරයිනේ. ඔව් ඔව් ඔව්. ආ. ඔයත් හෙට මෙයාත් එක්ක යනවා. ඈ? ඔව් කියන්න ඔව් කියන්න. ඔව් ඔව් හරි ඔයා ඔයා උත්තර කියන්න. දැන් මෙයා ඔයාව එක්කන් එනවා කිව්වනේ. දැන් සෑහෙන කල් ඉඳන් ඔයා මෙයා ඔයාට යන් කියලා කියනවා. නේද? බොරු කියන්න එපා තවත්. ඉතින් මේ හැමදේම අතට අල්ලගත්තට පස්සේ ඔයාලගේ බොරුව තමයි ජීවිතේ. ඔයා ඔයා බොරු වෙනවා මාවත් අල්ලගත්ත හැමදේම කරලා. ඈ? තනිකඩ මං මේ හැමදේම තියෙන මාව මේ ලස්සනට පිළිවෙලට දරේ දාලා මාව අල්ලගෙන ඔයා හැමදේම කරා. ඒ කරලා ඉතින් මගෙත් ඔය පවුල් ජීවිතේ කරගම තවත් මිනිහෙක් ඉතින් මදි අඩු පවුල් තියාගත්තා. හොඳයි. දරුවෝ දෙන්නෙක් ඉන්න අම්මා කෙනෙක් කරන වැඩක්ද ඔය? ඈ? එහෙනම් දෙන්නත් එක්ක හෙට පරිස්සමට මෙයා ගම කුලියාපිටිය කිතල පූගල්ලේ මිදිස්සේන. මම මෙයාව එක්කන් ආවා 2016. දැන් අවුරුදු 9ක් මගේ ගාව හැදෙන්නේ. මම මගේ සහෝදරයෙක් වගේ ආශ්‍රය කරලා. නිව් රත්නසාල් පුද්ගලික සමාගමේ වැඩ කරන්නේ. දැන් අවුරුදු 7ක් විතර. මේ හොඳයි ඉතින්. ඇත්තටම. මට පට්ට සතුටුයි ඈ. එහෙනම් මේ අත් දෙක පොඩ පාත් කරලා කියන්න මේ ඔයා හෙට යනව නේද මෙයාත් එක්ක? ඈ? ඈ? දැන් මෙයා ඔයා බාර ගන්න මෙයා ලැහැත්ති ඔයාව. දැන් හෙට එක්කන් යනවා කිව්වා. ඔයා උත්තරේ කියන්න මට. ඈ? ආ හොඳයි කමක් නෑ. උත්තරයක් නෑ දැන් කොහොමද ඒක තමයි..